ඔව් අපේ ආච්චිට තියෙන අපේ තාත්තට තමයි හදාගන්න ඕනේ. ඉතින් අපි අර මේ පොඩ්ඩක් අර අපිට කවුරුත් දැනුවත් කරන්න දැන් එයා අපේ මහප්පලාට නම් දැනුවත් කරලා තිබ්බා. දැන් ආයෙ ඇප්ලිකේෂන් දාන කාලයක් එයිද කියලා අපි දන්නේ නෑ තාම. ආ හා. හා හරි එතකොට හරි හරි හරි. දැන් මේ පාරක් තාම ඉවරයි ඔව් ඉවරයි ඒගොල්ලන්ගේ දැන් තොරතුරු ගන්න ගමන් ඉන්නේ. ආ දැන් ගන්නවද තොරතුරු? නෑ නෑ ඒ ඇප්ලිකේෂන් දාපු එකේ තොරතුරු අරන් ඉවරයි. ආ ඉවරයි නේ. ආ අලුතෙන් ඉල්ලන්නේ ඒක ලොක් කරනවා. ඒ කියන්නේ ඇප්ලිකේෂන් දාන ඉස්සෙල්ලා ඒක ලොක් කරනවා. ඒක පාරක් අයදුම්පත් දාන්න බෑ. ඒ කියන කොට විතරයි දාන්න. හරි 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 ගාමසිකන හරි හරි. තියන්නම් ඈ හරි. ඒක නම් අර WhatsApp group එකට හරි ඇඩ් වෙන්න කීක් සිංහලේ WhatsApp group එකක් හදලා තියෙනවා. මම හොඳද? ආ. හොඳද? ආ. ඒක ගමේ කට්ටිය හදලා තියෙනවා. ඒකට ඔයා WhatsApp number එක දීලා ඇඩ් වෙන්න. ඒක මම ඇඩ්මින් එක චැට් කරන්න බැහැ. එකක් තියෙනවා. ආ. ගෲප් එකක් හදලා. ආ. ගෲප් එකේ මමත් ඉන්නවා. මං.